බලනවා ඇති උදේ පාන්දර මං මේ කොහෙද යන්නේ කියලා. වෙන කොහෙවත් නෙවෙයි යන්නේ. වැඩට වැඩට කුකුළත් කරේ තියාගෙන මම වැඩට තමයි මේ යන්නේ. හනි හනිකට. මොකද මගේ වර්ක් ෂිෆ්ට් එක උදේන්ම තියෙන නිසා. දැන් මං ඔය ඔෆිස් එකට ගිහිල්ලා තමයි තියෙන්නේ. ඔෆිස් එකට ගිහිල්ලා ඉවර වෙලා මම මේ වොෂ්රූම් එකට යනවා. මොකද දැන් ඔය පේනවනේ මම ලිප්ස්ටික් ටිකක්වත් ගාලා නැතුව තමයි ඔය ඉන්නේ. ඉතින් ආයෙ හෙයා එක චුට්ටක් පිරාගෙන ලිප්ස්ටික් ටිකක් ගාලා ආයෙ වැඩට යන්න තමයි මම හදන්නේ. දැන් ඔය මම ලස්සනයි නේද? හරි. මේ ඔයාලා කොහොමද ඉතින් වැඩට යන්නේ? ගොඩක් මේකප් එහෙම දානවද? කමෙන්ට් එකක් තියන්න. මං නම් ඉතින් ඔච්චරයි ඉතින් කරන්නේ. දැන් ඔය අපිට පෙන්නන්න බැහැනේ ඔෆිස් එක. ඉතින් ඔහොම තමයි ඉතින් පෙන්නන්න වෙන්නේ. දැන් ටිකක් වෙලා ගිහිල්ලා ඊට පස්සේ මම කන්න යනවා. ඔතන ඔරයන් සිටි එකේ තියෙනවානේ PNS එකක්. ඒකට ගිහිල්ලා තමයි ගත්තේ. පස්සේ මම ආපහු ගෙදර එන්න ආවා. ගෙදර නෙමෙයි බෝඩින් එකට. මෙට්‍රෝ එකේ තමයි ඉතින් එන්නේ. බයි.